Welcome to Ipel channel. මේකේ තියෙනවා අලියකේ ගොඩ කට්ටිය දැකලත් ඇති මට වීඩියෝ එකක් කරන්න පුටි අපහසුතාවයක් තිබ්බා ඒක නිසා තමයි මේ අප්ඩේට් එකක් කරන්න මොකද හැමදේම මේකේ තියෙන්න ඕන නිසා ඇඩ්‍රස් එක ෆිල් කරනකොට ඔටෝ ෆිල් වෙන අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ ඇඩ්‍රස් එක හරියට දැම්මම ස්ටේට් එකයි සිටි එකයි zip code උයි ඔක්කොම ඔටෝමැටිකලි ෆිල් වෙනවා. ගොඩක් කට්ටිය දැකලා ඇති ඊට අමතරව කලින් වගේ නම්බර් ටෙලිෆෝන් නම්බර් එක දානකොට ඩෑෂ් ස්පේස් ඒව මුකුත් දාන්න බෑ. ඉස්සර අපිට පුළුවන්. දැන් ඒක වෙනස් වෙලා තියෙනවා. ඉතින් මේක මම ප්‍රී රෙකෝඩ් කරපු එකක් තියෙන්නේ. ඒකත් එක්ක මම වොක් ත්‍රූ මේ අරගෙන යන්නම්. එතකොට කෙනෙක්ට බලා ගන්න පුළුවන් වෙයි මොකද්ද වෙන්නේ කියලා. මේකේ දානකොට බලන්න නම සාමාන්‍ය විදිහටම කොපි කරලා දාගන්න පුළුවන්. මේකේ මේ කස්ටමර්ගේ නම ඊට පස්සේ contact number එකේ තමයි ගැටලුවක් මතුවෙනවා. contact number එක ගන්න ගියාම මම මුලින්ම address එක දාන්න යන්නේ. address එක දාන්න. right. contact number එක copy කරා. contact number එක copy කරලා දාන්න යනකොට බලන්න මෙතනදී එනවා මෙන්න මේක. Please enter the country code and phone number without any space or special characters. ඉස්සර ගොඩක් කට්ටිය දන්නවා ඇති මේක අපි මකලා දාලා මේ dashes එකම දාන්න පුළුවන්. හැබැයි දැන් එහෙම දාන්න බෑ. right. obviously ඔක්කොම කට්ටිය දන්නවා ඇති මොකද face කරලා ඇති අනිවාර්යයෙන්ම USA orders දෙන නිසා. ඉතින් හැම වෙලේම focus කරන්නේ අලුත් කට්ටිය නිසා මම ඒගොල්ලන් focus කරලා තමයි මේක කරන්නේ. එතකොට ওই විදිහට එනවා. ඊට පස්සේ address එක දාලා තමයි interesting part එක වෙන්නේ. මෙතනදී අපිට එතකොට වරදින්න විදියක් නැහැ. කස්ටමර්ට වරද්දන්නත් බෑ. හරියටම මේක recognize කරනවා. ඒතර වැරදින ඒවටත් මම solution එකකුත් එක්කම කියන්නම්. එතකොට මෙන්න මේ address එක copy කරලා දැම්මම මේ address එක copy කරලා දැම්මම මෙතන පේනවා. right. මෙතනින් මේ දැන් මම මෙතන විදිහට පොඩක් මේ stop කරන්න. මෙතනදී දැම්මට පස්සේ පල්ලෙහෙන් drop down box එකක් එක්ක එනවා. right. මොකද්ද කොහෙටද මොකද්ද කියලා. ඒ කියන්නේ දැන් මේ දින customer මේක දැම්මම ඒගොල්ලෝ recognize කර ගන්නවා. right. මොන state එකේද මොන city එකේද කියලා. බලන්න පල්ලෙහෙන් පෙන්නනවා. right. ඔක්ලහෝමා වල තමයි තියෙන්නේ. එතකොට ඒකේ තියෙන zip code එකත් එක්ක බැලුවොත් ඒක හරියටම බලා ගන්නවා 731107. අන්න ඒක තමයි එන්නේ. right. එතකොට ඒක සිලෙක්ට් කරා නම් බලන්න පල්ලෙහායින් ඔයාට පෙන්නනවා ඔයාගේ ස්ටේට් එකයි සිටි එකයි චේන්ජ් වෙනවා ඔටෝමැටිකලි. right. දැක්කනේ? එතකොට zip code එකක් එනවා. දැන් මෙතන තමයි ඉන්ටරෙස්ටිංగ్ පාර්ට් එක තියෙන්නේ. මොන විදියට මේව කරත් දැන් කවුරු හරි කෙනෙක් කියන්න පුළුවන් right මොකද්ද මේ කලින් තිය බෝඩ් එකේ තියෙනවා area මේක තමයි zip code එක 4503 කියන්නේ area code එක. මොන විදියට මේක දැම්මත් ඔයා මේ තියෙන zip code එක, ඒ කියන්නේ zip code එක and area code එක available නම් ඒක මේ apartment suite වල දාන්න. මොකද අපිට කිසි confusion එකක් වෙන්න බෑ. මොකද eBay එකෙන් දෙන information අපි දාය යුතුයි. හැබැයි මෙතන ඔයාට දාන්න බෑ. මොකද මෙතන දෙන්නේ numbers 5යි දාන්න. right. එතකොට මේක ඉස්සරහට අප්ඩේට් වෙයිද නැද්ද දන්නේ නැහැ. හැබැයි දැනට තියෙන මේක අනුව දෙන information ටික දාන්න අවශ්‍ය නිසා මෙතනට ගෙනලා දාන්න. තව ඉන්සිඩන්ට් එකක් වෙනවා. සමහර වෙලාවට recognize කරන දැන් example ලංකාවේ මාදම්පි කියලා ටවුන් දෙකක් තියෙනවා. cities දෙක මේ පළාත් දෙකක. දිස්ත්‍රික්ක දෙක. එතකොට මේ මාදම්පි කියන ටවුන් එක අපිට හොයාගන්න අමාරුයි දෙකෙන්. ඉතින් මේ වගේ තමයි මෙතනත් ඒ වගේ වෙනවා. වෙලා තියෙනවා. ඉතින් එතකොට ඔයාට manually මේක select කරන්න පුළුවන්. හරි. හැබැයි හැම වෙලේම automatically දෙන option එක available නම් very good. එතනින් යන්න. එතකොට කිසිම වැරද්දක් වෙන්නේ නැති නිසා ඉතින් මේ update එක ගොඩක් වැදගත්. හරියට කරගෙන යනවා නම් මොකද information ටික හරියටම ඒ විදිහටම enter වෙන නිසා. right. ඔය මම එක area code එක copy කරන්නේ එකයි area code එක අරගෙන එතනට දාලා දාන්න. එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. ඊට පස්සේ confirm කරාම ඒක හරියටම මේ confirm වෙනවා. හරියටම customer details එක නැත්තම් red color වලින් පෙන්වන නිසා. ඉතින් ඔය විදියට මේව කරන්න ගැටලු සහගත තැන් අනිවාර්යව මතුවෙනවා. අප්ඩේට් වෙනවා හැම වෙලේම. ඉතින් මේ අප්ඩේට් එක තමයි අපි ආයුත්තේ. එතකොට තමයි අපිට පුළුවන් වෙන්නේ කට්ටිය එක චේන් එකක් වගේ අදගෙන යන්න. නැත්තම් වෙන්නේ එක හැම වෙලේම කවුරු හරි ඉන්ෆර්මේෂන් කොහෙන් හරි ඩ්‍රොප් වෙනවනේ. ඉන්ෆර්මේෂන් දී ගන්න බැරුව එතකොට තමයි අපි හැම වෙලේම මුහුණ දෙන්නේ ගැටලු සහගත තැන් වලට මුහුණ දෙන්න යන්නේ. ඉතින් ඒ ටික වළක්වා ගන්න එතකොට ඒ වලින් උඩට එන්න
අපි හැම කෙනෙක්ම උදව් කරනවා නම් ඉතින් ගොඩක් මම හිතනවා අපි අපිට තව දුරක් යන්න හැකි වෙයි කියලා. ඉතින් මේකේ මේ අප්ඩේට් එකත් ইনফরমේෂන් ටික දාගන්න අරගෙන බොහොම පරිස්සමෙන් කරගෙන යන්න කියලා තමයි කියන්න තියෙන්නේ. ඉතින් හැම වෙලේම අප්ඩේට් එකක් ආවොත් ඒකත් මට මිස් වෙන අවස්ථාවක් වුණා. ගොඩක් කට්ටිය කියලාත් තියෙනවා. ඉතින් ඒකෙන් අපිට පුළුවන් වෙයි අපිට අවශ්‍ය කරන විදිහට මේක හරියටම ફોකස් කරගෙන වැඩේ කරගෙන යන්න. ඉතින් හිතනවා හැමෝම වැදගත් වෙයි කියලා අර දැන් අනිත් කාරණේ තමයි දැන් පටන් ගද්දි දැන් eBay channel එක පටන් ගද්දි ගොඩාක් දේවල් තියෙනවා මුලින් ඉඳන් කතා කරපු 2019 ඉඳන් කතා කරපු දේවල් තියෙනවා. ඉතින් ඒවත් එක්ක කෙනෙක් බැලුවොත් ඒ අප්ඩේට් එක්කම මේක ඉදිරියට ඇවිල්ලා තියෙන විදිහ හොඳටම පේනවා කොහොමද මේක ඉදිරියට ආවේ රයිට් මොනවද වෙනස් වුනේ ඒවත් එක්ක. එතකොට මම addresses issues කියන playlist එකටම මේක දාන්නම්. එතකොට තව කෙනෙක්ට බලා ගන්න ගොඩක් තියෙන නිසා ඉතින් ඒ දවස්වල තියෙනවා දැන් common issue එකක් තියෙනවා. අදටත් ඒක වැලිඩ් මම පොඩි වෙලාවක් කරන් කියන්න එක common issue එකක් තියෙනවා. අදටත් ඊශ්‍රායෙල් වල ඩිජිට්ස් 7ක් දාන්න ඕන zip code එකට ඩිජිට්ස් 5යි එන්නේ ගොඩක් වෙලාවට eBay customer එකේ. එතකොට ගොඩක් කට්ටිය මොකද්ද කරන්නේ? ඉදිරියට බිඳු දෙකක් දානවා පිටිපස්ස බිඳ ඕන දෙකක් මේව කරන්න පුළුවන්. එතකොට මම නම් කරන්නේ පිටිපස්සට මේ බිඳු දෙකක් දාලා අප්ඩේට් කරන එක. ඒ සම්බන්ධව වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඒව common issues. එතකොට අපි දන්නේ ඉදිරියට මේව වෙනස් වෙනවද නැද්ද කියලා. හැබැයි ඒ current issues, ඒ කියන්නේ දැනට පවතින issues ටික ඔක්කොම වලට solutions ටික පුලුවන් තරම් දෙන්න තමයි අපි try කරන්නේ. මගේ channel එක විතරයි නෙමෙයි අනිත් channel වල ඕන තැනක කවුරු හරි බලන්න කාටට උදව් කරන්නනේ. හරි. එතකොට ඒ try කරන්නේ ඒක තමයි. එතකොට කෙනෙක් හිතනවා නම් right මෙතනින් එහාට කරගන්න බෑ හැකියාවක් නැහැ කියලා මම කියන්නේ කෙනෙක් අහන්න කලින් ඒව refer කරන්න. ඕනම channel එකක හරි ඕනම post එකක හරි මේ දේවල් ඇති. හැබැයි අපි වෙලා තියෙන පොඩක් කම්මැලි ඒව හොයන්න අපි සූදානම් වෙන්නේ නැහැ. මොකද හැමදේම අත ළඟ තියෙන නිසා. ඉතින් කෙනෙක් දැනුමක් වර්ධනය කරගෙන කෙනෙක් ඒක ෂෙයා කරගන්න තව කෙනෙක්ට ඒක අවශ්‍ය උපකාරී උපයෝගී වෙන නිසා ඉතින් අපි පොඩි වෙලාවක් අරගෙන ඒව ටික හොයලා මේව කරොත් මං හිතන්නේ අපිට අර තව කෙනෙක්ට උදව් කරලා තියෙන සතුට ලබා ගන්න ගොඩක් හැකියාව ලැබෙයි. මොකද හැමදේම මුදල්ම නෙවෙයිනේ ඒක free of charge හැමතැනින්ම බෙදාගෙන තියෙන නිසා. ඉතින් ඒකයි මම කෝණ වෙන්න කෙනෙක්ට කෝණ වෙන්න දෙන්න හැම වෙලෙම කියන්නේ තමන්ට නැගිටින්න අවශ්‍ය නම් ඕන තරම් දේවල් මේ channel එකේ තියෙනවා. right එතකොට තමන්ට හදාගන්න දේවල් බිස්නස් එක අමතක කරලා තමන්ට ගොඩනගන්න අවශ්‍ය නම් ඒවා යක්ෂකයකින් තියෙනවා. ඉතින් ගොඩක් පෝස්ට් දකින්න ගොඩක් දේවල් කියවන නිසා තමයි මම මේ දේවල් ටිකත් පොඩ්ඩක් වෙලාව අර බෙදාගත්තේ. ඒ හිතනවා මේක ඉන්ටරප්ට් වෙන්නේ නැති වෙයි කියලා මේ දේ බලන්න වෙල මේ දේ අහගත්තට එහෙම දෙයක් වුණා නම් සමා වෙන්න. හැබැයි අර කියන්න තියෙන දේ මේ වෙලාවට ෆ්ලෝ එකේ කිව්වේ නැත්තම් වැඩකුත් වෙන්නේ නැහැ. ඉතින් හිතනවා දැනුමත් එක්ක හොඳ දෙයක් එතනින් ඔලුවට දාගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් මේ අප්ඩේට් එකත් එක්ක හරියට කරන්න. එතකොට ඕඩ එකක් දාගෙන යද්දි බය වෙන්න බයසක සංකාව දුරු කරගෙන කරන්න පුළුවන්. අනේ මේක නෑ අරගෙන නෑ කියලා. එතකොට USA වල තියෙන ස්ටේට්ස් එකත් මෙතන ඔටෝමැටික්ලි සර්ච් කරලා දෙනවා. ඉතින් ඒක හොඳ ඔප්ෂන් එකක්. ඉස්සර නැත්තම් මගෙත් තියෙන වෙනම වීඩියෝ එකක ඒ අවශ්‍ය කරන ස්ටේට්ස් එකත් මෙන්ෂන් කරලා. right ඉතින් Excel sheet එක දාලා. ඉතින් හිතනවා හැමදේම දැන් ගොඩක් කට ඉදිරියට අවිල්ලදී ටෙක්නොලොජි එකත් මූව් වෙනවා වගේ මේ වගේ දේවල් වලින් අපි ඉදිරියට යා යුතුයි. right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. එන බොහොම සිසු බැලුවට think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ පැල්හබ් එකත් subscribe කරන්න. යක්ෂයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවත් ඉදිරියට අපිට ජය ජය. All the very best. Bring modern Sri Lanka. Happy selling.